ඉගෙනගන්න එන්න තියෙන හොඳම මාර්ගය තමයි ජපන් භාෂාව ඉගෙනගෙන මෙහි ඉස්කෝලේකට ඇවිල්ලා ඉස්කෝලේකට ආවටින් තමන්ගේ ජීවිතේ කාගේවත් කිසිම අඩන්තෙට්ටම් දෙන්නකට මේ වෙන්නේ නැතුව තමන්ගේ ජීවිතේ ලස්සන කරගන්න පුළුවන් කියලා තමයි මගේ දැනුම අනුව මට තේරෙන විදිහ. Visa categories ගොඩක් තියෙනවානේ. මොන visa category එක යටතේද අපේ තරුණ පරම්පරාව මේ රට ඇතුළට මුලින්ම එන්න ඕන? ඇත්තටම එන්න ඕන student කියන visa category යටතේ. ඒක තමයි මම දකින අංක 1. ඊට අමතරව දැන් මේ ජපන් රජය දැන් ওই ස්කෝල වලට එන අමතරව මෙහෙට පුහුණු ශ්‍රමිකයෝ SSW කියලා අලුත්ම මේ program එකක් පටන් ගන්න තියෙනවා. ඒකත් හොඳයි ගොඩක් අයට. මොකද සවුදි අරාබියෝ කුවේට් වල ගිහින මිනිස්සු ඇත්තටම දුක් විඳින්නේ නැතුව මේ රටකට ජපන් භාෂාව හරියට ඉගෙනගෙන ඇවිල්ලා ජපානයේ ජාතිකයෝ වගේ හොඳ පඩියක් අරගෙන ලස්සන කොන්ද කෙලින් තියන් ජීවත් වෙන්න දැන් පාරක් හදලා තියෙනවා. ඉස්කෝලේ එක දෙවෙනි එක තමයි ඔය SSW කියන ක්‍රමයට මෙහෙට ආවත් මේ තමන්ට කාටවත් කාගේවත් කිසිම මේකක් නැතුව මේ තමගේ ජීවිතය හොඳ ස්ථානයකට අරගෙන යන්න පුළුවන්. හුස්ම ගන්න එකේ ඉඳලා ගොඩාක් දේවල් මේ රටෙන් ඉගෙන ගත්තා. එහෙනම් හැමදේම මම කියද අපිට හැම වෙලේම මේ මම ජපන් ජාතිකයෙන් අපි ඉගෙන ගන්න කියන්නේ මම අර කිව්වේ හුස්ම ගන්න කේ ඉඳලා මේ මනසෙන් අපි ඉගෙන ගන්න තියෙනවා. එහෙනම් මම මගේ ඇත්තම මම ලංකාවේ ජීවිතේ නේද මෙහෙ ඉන්න ජීවිතේ අපි සම්පූර්ණ වෙනස් මිනිස්සු වෙලා තියෙන. වෙලාවට වැඩ කරන්න ඉගෙන ගත්තා. කන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. නේද? බොන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. මිනිස්සේ කතා කරන්න කොහොමද? මිනිස්සේට රෙස්පෙක්ට් කරන්න කොහොමද? මම අද වෙනකම් මම ගොඩාක් කට්ටිය කාටවත් උඹ බම්බෝලන් කියලා කතා කරන ප්‍රීසත් ඇඩි. අයියේ හෝ මල්ලි. ඒ කියන්නේ අපි ඒ රෙස්පෙක්ට් එක පුරුදු වුණා. පාරක ඇවිදයි යන්න පුරුදු වුණා. හික්මීම පුරුදු වුණා. පොලිමේ ඉන්න පුරුදු වුණා. වැඩිහිටියන්ට ගරු කරන්න පුරුදු වුණා. නේද? මිනිස්සෙක් සිගරට් එකක් බීලා නේද මම සිගරට් බොන්නේ නැතුනට සිගරට් බීලා අපේ ලංකාවේ මිනිස්සුන්ට ෆිල්ටර් විසික් කරනවා. ඒ විසික් කරන්නේ නැතුව නේද? හැමදේම මේ රටෙන් ගොඩාක් දේවල් තියෙනවා ඉගෙන ගන්න.